මට ඕනේ හැම වෙලේම ගෝල දිනන්න. ඒ වගේම අර මොන වෙලේවත් නිකන් අර ග්‍රවුන්ඩ් එකේ හිටගෙන ඉන්න මට එහෙම ෆීලිං එකක් නෑ. ඒ කියන්නේ උපරිමයෙන්ම දෙන්න මැද්දේදී. ඒක තමයි මං හැම වෙලේම කරන්නේ මැද්දේදී. මට ලොකු පාර්ට් එකක් තියෙනවා ටීම් එකේ කරන්න. මොකද මට බෝලින් බැටින් ෆීල්ඩින් තුනම කරන්න ඕනේ. මං හිතනවා ප්‍රෙපරේෂන් එකේ හොඳ දේවල් මේ කෙරීගෙන යනවා. ඒ හින්දා මට වර්ල්ඩ් කප් එකේ ලේසි වෙයි ඒ දේවල් කරන්න ගිහිල්ලා. ස්ට්‍රයික් රේට් එක ගැන මං ලොකුවට හිතන්නේ නෑ. නමුත් මම මගේ උපරිම දෙන්න try කරනවා. අපි හැමෝම එක තීරණයක ඉන්නේ. හැමෝගෙම ලොකු පොසිටිව් දේවල් ටීම් එක ඇතුලේ කතා වෙනවා. ඒ හින්දා ලොකු උදව්වක් වේවි ඒ හැම දෙයකටම මේ වර්ල්ඩ් කප් එක දිනන්න.